සාමාන්‍ය ෆෝන් වලින් පටිගත කරගන්න බැරි දේවල් පටිගත කරගන්න තමයි මේ GoPro කැමරා තියෙන්නේ. වතුරේ අට වුණත් අහසේ වුණත් ඕනම දෙයක් පටිගත කරගන්න මේ GoPro කැමරාවට පුළුවන්. අන්න එහෙම අවස්ථාවලදී GoPro කැමරාවේ ඇස් හදාගන්න බැරි වෙන තරමේ සිදුවීම් පටිගත වෙලා තියෙනවා. එහෙනම් අද අපි කතා කරමු ඒ වගේ GoPro කැමරාවේ පටිගත වූ අద్భుත සිද්ධීන් කිහිපයක් ගැන. එහෙනම් දැන් අපි වීඩියෝවට යමු. මුලින්ම අපි කතා කරන්නේ අවුරුදු 13ක් වයස නවයුන් තරුණයෙක් තමන්ගේ GoPro කැමරාවේ පටිගත කරගත්තු සිදුවීමක් ගැන. කැනඩාවේ ඇල්බර්ටා ප්‍රදේශයේ පදිංචි මේ තරුණයා ගොඩක් ගවේෂණ කටයුතු වලට ආස නිසා එක දවසක් ඇමරිකාවේ බ්‍රිටිෂ් කොලොම්බියා ප්‍රදේශයේ තියෙන බිටින් කියන විලේ තමන්ගේ GoPro කැමරාවත් අරගෙන කිමිදෙන්න සූදානම් වුණා. අන්න ඒ විදියට කිමිදුනාට පස්සේ ඔහු ඔහුගේ GoPro කැමරාවේ දසුන් පටිගත කරගත්තා. ඊට පස්සේ ඔහු කිමිදිලා ඉවර වෙලා ගෙදර ගිහින් ඔහු පටිගත කරගත්ත දර්ශන නිරීක්ෂණය කරනකොට තමයි ඔහු පීනපු විලේ ඔළුවෙන් හිටවුණු මෝටර් රථයක් තියෙනවා කියලා පටිගත කරගන්න පුළුවන් වුණේ. ඉන් අනතුරුව ඔහු අදාළ බලධාරීන්ට මේ සිදුවීම ගැන දැනුම් දුන්නාම ඔවුන් මේ ස්ථානයට ඇවිත් බෝට්ටුවකින් ගිහින් මෙතන කිමිදෙනකොට තමයි මගේ GoPro කැමරාවේ ඒ දසුන පටිගත වුණේ කියලා තියෙනවා. ඊට පස්සේ ඔහු දෙවනි වතාවටත් කිමිදිලා මෝටර් රථයේ ආසන්නයට ගිහින් තවත් පැහැදිලි දර්ශන අර බෝට්ටුවේ හිටපු බලධාරීන්ට පෙන්නලා තියෙනවා. ඊට දවස් 3කට පස්සේ ඔවුන් දොමකරයක් ගෙනත් මේ මෝටර් රථය ගොඩට ගත්තා. ඉන් අනතුරුව මේ මෝටර් රථයේ ලියාපදිංචි අංකය පරීක්ෂා කරාම තමයි මේ මෝටර් රථය 1992 අවුරුද්දේ අතුරුදහන් වුණ කාන්තාවකට අයිති කියලා හොයාගන්න පුළුවන් වුණේ. ඒ විදිහට අවුරුදු 69ක් වයස මේ ජැනට් ෆාරිස් කියන කාන්තාව කැනඩාවේ වැන්කූවර් දූපතේ ඉඳන් ඇල්බර්ටා වලට යමින් සිටියදී අතුරුදහන් වුණා කියලා ඒ කාලයේ පොලිසිය දැනගෙන තියෙනවා. ඒ විදිහට ඇත්තරම මේ විල උඩින් තියෙන පාලමේ එනකොට වේගය පාලනය කරගන්න බැරුව මේ විලට වැටිලා ඇය අතුරුදහන් වෙලා තියෙනවා කියලා වාර්තා වෙනවා. ඒ කාලේ කවුරුත් දැක්කේ නැති නිසා මේ නවයුන් තරුණයා GoPro කැමරාව මගින් මේ කාර් එක හොයාගත්තට පස්සේ තමයි අවුරුදු ගාණක් පරණ මේ අභිරහස විසඳුනේ. අන්න ඒ නිසා GoPro කැමරාවේ පටිගත වුණු භයානක සිදුවීමක් කියලා අපිට මෙය හඳුන්වන්න පුළුවන්. දැන් අපි කතා කරන සිද්ධිය පටිගත කරගෙන තිබුණේ කැලෑවක බයිසිකලයක් පැදගෙන යමින් සිටින පුද්ගලයෙක් විසින්. මේ පුද්ගලයා තමන්ගේ GoPro කැමරාව ඔළුවේ සවි කරගෙන පාළු වනාන්තරයක් මැදින් යමින් සිටියා. ඉන් අනතුරුව ඔහු පටු පාරක් පැදින් ගමන් කරනකොට එකපාරටම පාර මැදින් නමුතු ජීවියෙක් ගමන් කරන ආකාරය ඉතාමත් පැහැදිලිව පටිගත වෙලා තියෙනවා. මේ සතා වඳුරෙක්ද නැත්නම් බල්ලෙක්ද කියලා හරියටම හඳුනාගෙන නැහැ. කොහොම වුණත් ඉන් අනතුරුව ඔහු තමන්ගේ බයිසිකලය නවත්තලා බලනකොට එතන කිසිම සතෙක් හිටියේ නැහැ කියලාත් ඔහු වාර්තා කරලා තියෙනවා. මේ සතාගේ කකුල් දෙක සාමාන්‍ය වඳුරෙකුට වඩා දිගයි කියලා ඔබටත් පේනවා ඇති. කොහොම වුණත් මෙයත් GoPro කැමරාවක සටහන් වූ අద్భుත සිදුවීමක් වෙනවා. ගොඩක් මිනිස්සු ගවේෂණය කරන ගමන් ඒ සිද්ධි පටිගත කරගන්න කැමති. ඒ වගේ සිද්ධි වලට ආස බ්‍රයන් ග්‍රාසියා හා ඔහුගේ යාළුවෝ 3 දෙනෙක් දුම්රිය මාර්ගයකුත් තියෙන පටු උමගකට ගවේෂණය කරන්න කියලා හිතාගෙන ගිහිල්ලා තියෙනවා. ඒ වගේ රේල් පාරට වඩා මේ උමග පොඩි ප්‍රමාණයක් තමයි පළල් කියලා මේ පටිගත කරගත් දර්ශන වලින්ම ඔබට පේනවා ඇති. ඒ වගේම ඔවුන් මේ උමගේ භාගයක් විතර දුරට ගියාම ඔවුන්ට හිතා ගන්නවත් බැරි සිදුවීමකට මුහුණ දෙන්න සිදු වුණා. Tree! Turn off your lights! Oh shit! Run! Oh shit! Oh! Run! ඔබ දැක්ක විදියට ඔවුන් තව මිනිත්තු ගාණක් පරක්කු වුණා නම් ලොකු අනතුරක් සිද්ධ වෙන්න තිබ්බා කියලා ඔබට තේරෙනවා ඇති. කොහොම වුණත් ඔවුන් බය වෙලා එම දර්ශන පවා හොඳට සටහන් වෙලා තිබුණා. නියම ත්‍රාසජනක අත්දැකීමක් ගන්න කැමති මිනිස්සු විශාල කඳු මුදුන් වලට ගිහින් හිම මත ලිස්සා යන ක්‍රීඩා කරනවා. ඒ විදිහට ඒ වගේ අත්දැකීමක් ගන්න කැමති කෙනෙක් තමන්ගේ GoPro කැමරාවක් අරගෙන සෙල්ෆි ස්ටික් එකක් වගේ එහෙකට සම්බන්ධ කරලා පහළට එනකම වීඩියෝ කරලා තියෙනවා. එතකොට අහසේ අමුතු යානයක් තියෙනවා
ඔබටත් පේනවා ඇති. ඔහු ඔහුගේ නිවසට ගිහින් කැමරාව පරීක්ෂා කරනකොට තමයි මේ සිදුවීම දැකලා තියෙන්නේ. සමහර මිනිස්සු මේ පිටසක්වල ජීවීන්ගේ යානයක් කියලාත් විශ්වාස කරනවා. කොහොම වුණත් දුර තියෙනකොට ඉතාමත් විශාල විදියට පෙනෙන මේ යානය පොළොවට ආවහම කොච්චර ලොකුද කියලා ඔබටත් පේනවා ඇති. කොහොම වුණත් විද්‍යාඥයන් වාර්තා කරපු විදියට මෙය අහසේ ඉඳන් පෘථිවිය පැත්තට එමින් තිබුණු පාෂාණයක් කියලායි අදහස් පළ කළේ. කොහොම වුණත් මෙයත් GoPro කැමරාවක පටිගත වූ භයානක සිද්ධියක් කියන්නත් පුළුවන්. ඒ විදිහට අද අපි කතා කළේ GoPro කැමරාවල පටිගත වූ අద్භූත සිද්ධීන් කිහිපයක් පිළිබඳව විස්තරයි. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් අපිට ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. තවත් මේ අනිදරම් දෙන වීඩියෝ නරඹීමට දැනුම ඉදිරියට YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා. තවත් මේ අනිදරම් දෙන වීඩියෝ එකකින් නැවත හමු වෙමු.